සපිරුණු ලස්සන ලෝකයමවලා ආදම් ඒවත් මවලා දෙවිදුන් සිරිය දුටුවා වෛර නැති තරහව නැති ඉරිසියාව කේලම් නැති ඒ මනරම් උයනේ ඔවුන් සතුටින් සිටියා ඔය කාලේ ස්වර්ගයේ අමුතු දෙයක් සිද්ධ වුණා දේව දූතයෙක් දෙවිඳුට අකීකරුවෙරෙහි වුණා ආලෝකය ගෙන යන්න අග්‍රදූත ලුසිගරේදා ස්වර්ග ලෝකයෙන් පහතට හෙලා දැමුවා උඩඟුකමින් හා තරහින් වියරු වැටුණු මේ ලුසිකර් දෙවිඳුන් හට රිදවන්නට විදිහක් සිතුවා දෙවියම් මැවූ ලස්සන ලොව අයහපතින් පුරවන්නට සාතන් ලෙස ලෝවැසියන් මුලා කරන්නට ගත්තා උගේ රැවටුම් බස් අසලා නරක දේට හිත වැටිලා මිනිසුන් ටික ටික හිමිහිට දෙවිදුන්ගෙන් ඈතුණා හමේ පාට ඉපදුන තැන කතා කරන භාෂාවන් නිසා ඔවුන් අතර රණ්ඩු ඇති කළා මම විතරයි මගේ සැපතයි ඔවුන් සිතන්නට ගත්තා දුබල අයව පාගාගෙන තමන්ගේ යහපත පැතුවා යුද්ධෙට ආයුධ හැදුවා සොබාදමට පිටු පෑවා වංචාවෙන් කුහකකමින් සාතන් ලොව අඳුරු කළා කම්පාවුණු දේවපියා සිය පුතු ලෝකෙට එවලා මිනිසුන් ගලවන්න සිතා ගාබ්‍රියෙල් මෙහි එව්වා දේවපුතුගේ අම්මා ඔබයි දේවදූතයා කිව්වා මරියාවන් සතුටු සිතින් දෙව් කැමැත්ත පිළිගත්තා බෙත්ලෙහෙමේ සීතරයක දුගී පැලක ගව ඔරුවක දේවපුතා ජනිත වුණා දිවැසි වදම් කලදරන්න සාතන් කලබල වූවා හිරෝද රජ පෙළඹෙරුවා බිලිඳු කුමරු නසන්න ගොස් බිලිදුන් දහසක් මැරුවා මෙසේ වැඩුණු දේවපුතා නසරතයේ ජේසුනා මහා පුදුම දේ කරමින් ජුදයාවේ සැරිසැරුවා රෝගින් සුවපත් කෙරුවා වැසුණු යකුන් දුරු කෙරුවා මැරුණු අයව නැගිට්ටුවා පවිටු අයව දමිටු කළා කුණාටු දමනය කෙරුවා මුහුද මතින් ඇවිද ගියා දහස් ගණනකගේ කුසගිනි එතුමන් සැනකින් නිව්වා ප්‍රේමේ රස පහදාලා දයාවේ අරුතක් කිව්වා ලොවසාමෙන් පුරවන්නට මිනිසුන් හට ඉගැන්වුවා සුදුසු වෙලාවක් බලලා සාතන් සටනට ආවාරිදී තිහට ජුද සෙදා ජේසුව පවා දුන්නා මල්ලු යනෙදිදි රෝම සැබලු ජේසුව අල්ලාගත්තා කුරුසිය එල්ල මරන්න පිලාත් විසින් නියම කළා කස පහරින් කෙල පහරින් ජේසු බොහෝ දුක් වින්දා කටුවොටුන්නකුත් දමලා කුරුසියකුත් තැරතිම්බා ගොල්ගොතාවේ කඳු මුදුනේ සොරුන් අතර කුරුස ගසේ ජේසු එදා පන පිදුවා පරිසරයම අඳුරුණා සත්‍යයවත් ප්‍රේමයවත් නසන්න බැරි බව පෙන්නලා ජේසු මරණයෙන් නැගිට්ට ස්වර්ගයෙන් මඟ විවර වුණා සටනින් පෙරදුණු සාතන් ලෝකෙ පුරා සැරිසරමින් අප රවටන්නට තාමත් මාන බලවා
දැන් හොඳටම දන්නව ඌව පරාජය කරන්න න ජේසු අපට උදර දෙන බා. හැමටම ආදරය දෙමින් ඉවසීමෙන් කරුණාවෙන්